මිලායි අදත් මාළු නෑ වගේ අප්පා. එපා වෙනවනේ අප්පා. හැමදාම මේක කරන්න බෑනේ. වැවට අපි අහු වුණාද මන්ද? අන්න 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 අප්පා. නෑනේ අප්පා. මේ අපි මාළු අල්ලන්නේ නෑ බං. මාළු අපිව බලන්න එනවා මේ දෙන්න ආයෙත් ආවද කියලා. අල්ලම් අල්ලම්. ඒ මිලායි කවුද බං අර? හොල්මනක්ද? ආතල් බ්‍රෝ. ඒකනේ බං. හොල්මනක් වගේ නම් තමයි. එහෙනම් ඇයි යකෝ බය වෙන්නේ නැත්තේ? මොකටද බං බය වෙන්නේ? දැන් උඹ බය වෙලාද ඉන්නේ? නැතුව බං මේ බලහන්කෝ මාව වෙවුලනවා. මේ අන්න මේ පැත්තට එනවා. උඹලා මාව නිදහස් කරා. මොකා? නිදහස් කළා අපි? පිස්සු කියනවද මන්ද? අපි කොහෙද නිදහස් කරේ? අපි මාළු අල්ලන ගමන් හිටියේ. අණ්ඩු රෙන්ඩු මූණු නාලු. මාව බෝතලයක හිර කරලා තිබුණේ කොල්ලෝ. උඹලගේ කොක්කට මගේ බෝතලේ මූඩි ඇරුණා. මම නිදහස් වුණා. මිලායි මේක ෆිල්ම් එකක්ද? නැත්තම් අපිට මොන හරි වුණාද? කවුද මේ? නෑ නෑ බං. හිතලා බලපන්කෝ. අපිට වාසනාව හම්බ වුණා. උඹලට වරම් තුනක් තියෙනවා කොල්ලනේ. වරම් තුනක්. ඉල්ලපල්ලා. මට මේ වැවේ මාළු අල්ලන්න බැරි වුණොත් මේකේ ඉන්න මාළු මගේ ගෙදරට එන විදිහට හදලා දෙන්න පුළුවන්ද? ඕක සුළු දෙයක් කොල්ලෝ. ඕක කරලා දෙන්න පුළුවන්. හැබැයි ඔය මාළු ටික එන්නේ පුතේ පැකට් කරලා. පැකට් කරලා. කමක් නෑනේ. ආ ඒක කොච්චර හොඳයිද? මරු මරු. දැන් උඹලගේ දෙවෙනි වරම ඉල්ලපල්ලා. දෙවෙනි වරම ඉල්ලපල්ලා. මට නම් ඉතින් ඔය ලොකු දේවල් ඕනේ නෑ. මගේ ෆෝන් එකේ බැටරිය 100ට 100ක් කවදාවත් බහින්න නැතුව විදියට හදලා දෙන්න පුළුවන් නම් ඒ ඇති. ඒක සුළු දෙයක් කොල්ලෝ. හරි මං ඒක කරලා දෙන්නම්. හැබැයි සිම් එකට සිග්නල් දෙන්න බෑ කොල්ලෝ. ඒකට කමක් නැද්ද? ඒ මොන වරමක්ද ඒක? ඒක ඉතින් මටත් කරගන්න පුළුවන්. පිස්සුද මන්ද? මේ භූතයි ඔයාටත් වරමක් තියෙනවද? තියෙනවා කොල්ලෝ තියෙනවා. මෙන්න මගේ වරම. මෙච්චර මෝඩ ප්‍රශ්න අහන මිනිස්සු දෙන්නේ මගේ ජීවිතේට මේ හම්බුණාමයි කොල්ලෝ. නෑ බං. අපිට මාළුත් නෑ, වරමුත් නෑ. හැබැයි මිලායි වීඩියෝ එකට කොමෙන්ට් නම් හම්බෙයි ඈ. පිස්සෙක් නේ බං. ඒ මන්ද? මොකද අනේ ඔහොම ඉන්නකෝ අප්පා.